හලෝ ඉතින් කොහොමද අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ මේ වීඩියෝ එකට. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එකෙන් ගේන්නේ ෆ්‍රීම යම්කිසි coin ප්‍රමාණයක් earn කරගන්න පුළුවන් site එකක්. ඉතින් ඔයාලට thumbnail එකේ දකින්න ඇති. ඔයාලට පුළුවන් මේකේ chance එක අනුව ඔයාලට ඩොලර් 132ක් වගේ 32ක් 33ක් අතර ප්‍රමාණයක් මේක earn කරගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පොඩි දෙයයි කරන්න තියෙන්නේ. ඉතින් මම මේකේ වීඩියෝ එකට ගිහිල්ලා මම කියලා දෙන්නම් ඔයාලට මොනවද කරන්න තියෙන්නේ කියලා. ඒ වගේම මේකේ පොඩි ට්‍රික්ස් වගේක් තියෙනවා. ඒ වගේ ඔයාලට වැඩිපුර earn කරන්න මේකේ වීඩියෝ එකක් ගන්නම නම් ඔයාලට ඒවා ටික try කරලා බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට මතක් කරන්න දෙයක් තියෙනවා අපේ channel එකේ WwCf YouTube channel එකට ස්ට්‍රයික් එකක් වැදිලා තියෙනවා. ඒක නිසා දැන් ටික දවසකින් ඉඳන් වීඩියෝ දාන්න විදියක් නැහැ. ඒක හරියන්න දවස් කිහිපයක් යයි. ඉතින් මම මීට කලින්ම හදලා තියෙනවා අපේ WwCf official page එක FB එකේ. ඉතින් ඒක මම දැන් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේක තමයි අපේ FB page එක. ඉතින් මේ වගේ වෙලාවකදී මේ page එකෙන් මම වීඩියෝ දානවා. ඉතින් මේ page එකටත් ඔයාලා join වෙලා ඉන්න like කරලා follow කරලා තියාගන්න. ඒ වගේම අපේ මේ page එකේම group එකක් තියෙනවා. මෙන්න මෙතනින් group එකටත් join වෙන්න පුළුවන්. ඒකදී ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කතා කරලා ඉන්න ඇත් එක කතා කරලා බලන්න පුළුවන්. ඉතින් මේ group එකට අනිවාර්යෙන් join වෙලා ඉන්න. මොකද ඉස්සරහදී කට්ටිය මේකට join වෙයි. ඉතින් ලොකු වැඩක් කරන්න පුළුවන් වෙයි ඉස්සරහදී. තාම පොඩි පිරිසක් තමයි එකතු වෙලා ඉන්නේ. දැන් 150ක් වගේ එකතු වෙලා ඉන්නවා. මේකදී මේ අපේ page එකට. ඉතින් මේකේ මම වීඩියෝ කීපයකුත් දාලා තියෙනවා. ඔයාලට ඒවත් ඕනනම් බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් මේක තමයි මම මේ කරන වීඩියෝ එක දාන්නේ. මොකද YouTube channel එකේ දාන්න විදිහක් නැහැ. ඒක නිසා තමයි මම මේ FB එකේ දාන්නේ, FB page එකේ. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා පැකේජ් එහෙම දාලා තියෙනවනම් මේ FB එකට ඇවිල්ලා මේවා ටික බලන්න. හරි. ඉතින් එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලා මම මේ වීඩියෝ එකත් ඔයාලට YouTube channel එකේ හරි ගියොත් මේක ඉවර වෙන්න කලින් හරියොත් මම මේ වීඩියෝ එකත් YouTube channel එකට දානවා. ඉතින් ඔයාලා තාමත් අපි YouTube channel එක subscribe කරලා නැත්නම් search කරන්න WwCf කියලා search කරලා subscribe කරලා තියාගන්න. ඉතින් මෙන්න මේ ඔයාලට position exchange එක ගැන තමයි ඔයාලට වීඩියෝ එක ගේන්නේ. ඉතින් ඒකේ මේ දවස්වල giveaway එකක් යනවා. ඒ giveaway එකෙන් අපිට earn කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට spin කරලා අපිට earn කරන්න පුළුවන්. මෙන්න මේ තියෙන coin ප්‍රමාණය. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ එක coin එක value එක දැන්ට 0.1.3.1.4ක වගේ ප්‍රමාණයක් තමයි වෙන්නේ. ඉතින් එතකොට මේ coin එක ගිහින් තියෙනවා 8ට වගේ coin USDT 8ට වගේ මේ coin එක up වෙලක් තියෙනවා. ඉතින් මේක exchange එකක coin එකක් නිසා ඔයාලට මේවා අනිවාර්යෙන් දෙන ඒවා ඔයාලා මේ වැඩේ කරගත්තොත් පොඩ්ඩක් මහන්සිලා මේක කරගත්තොත් ඔයාලට මේකෙන් earn කරගන්න withdraw කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කිසිම දෙයක් කරන්න නැහැ. කියන්නේ refer කරන්න නැහැ, deposit කරන්න නැහැ. ඔයාලට ෆ්‍රීම තමයි මේක කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට හිතන්නකෝ මෙන්න මෙතන coin 1000ක ප්‍රමාණයක් හම්බුණා කියලා කියන්නේ 133ක වගේ ප්‍රමාණයක්. 100 මේක 10න් ගුණ කරපුවාම 133ක වගේ ප්‍රමාණයක්. ඒ වගේම BUSDT කියන්නේ Binance ලගේ BUSDT 10ක් තියෙනවා. ඒ වගේම තව මේ විදිහට coin තියෙනවා. ඔයාලට ඒවත් claim කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඔයාලට මේකෙන් හම් වෙන reward. ඉතින් ටිකට් හම් වෙනවා. ටිකට් වලින් වෙන්නේ තව chance එකක් තියෙනවා ඔයාලට තව spin එකක් හම් වෙන එක. ඉතින් මේ තියෙන්නේ මේ screenshot ටික මටම හම්බෙච්ච ඒවා. ඉතින් මේ තියෙන්නේ 0.5ක් position coin වලින් හම්බුණා. ඉතින් තව එකක් තියෙනවා. ඒ වගේම 5ක් හම්බුණා. coin 5ක්. ඒ වගේම coin 20ක් හම්බුණා. ඔය විදිහට මේ මටම හම්බෙච්ච ඒවා තමයි මම මේ විදිහට ස්ක්‍රීන්ෂොට් ගහගෙන තියෙන්නේ. ඉතින් ඒක වීඩියෝ එකෙත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් එහෙනම් දැන් අපි අද වීඩියෝ එකට යමු.
හරි ඉතින් ඔයාලට මේක කරගන්න ඔයාලට ට්‍රස්ට් වොලට් එකක් තියෙන්න ඕන. එහෙම නැත්නම් MetaMask ඒ වගේ වොලට් එකක් SafePal ඒ වගේ වොලට් එකක් තියෙන්න ඕන මේක කරගන්න. මොකද මේ එක්ස්චේන්ජ් එක කනෙක්ට් කරගන්න වෙනවා ඔයාලගේ වොලට් එකට. ඉතින් මෙන්න මේ D app කියන එකට ගිහිල්ලා තමයි ඔයාලා ඒක කනෙක්ට් කරගන්න ඕන. ඉතින් මෙතන link එක paste කරන්න ඕන. ඉතින් මම link එක දාලා තියෙනවා. ඒ link එක හරහා ගියොත් ඔයාලට Telegram එකකින් තමයි open වෙන්නේ. අපේ YouTube channel එක. ඒකෙන් ඔයාලට copy කරගන්න පුළුවන්. මොකද YouTube එකේ වගේම FB එකෙත් ඔයාලට copy කරගන්න බැරි වෙයි සමහර විට. ඉතින් ඒක නිසා ඒකෙන් ගිහලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඔයාලට coin එක select කරගන්න තියෙනවා. blockchain එක මේ විදිහට BNB smart chain කියන එක select කරගන්න. හරි මේ විදිහට select කරගත්තට පස්සේ මේ site එක load වෙනවා ටික වෙලාවක්. හරි මේ විදිහට ඊට පස්සේ ඔයාලා පළවෙනියට කරනකොට මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ මේ join කියන එක click කරගන්න. මෙන්න මෙතන මෙයාලගේ celebrate එක නිසා birthday එක නිසා තමයි මේ giveaway එක දෙන්නේ. ඉතින් ඉක්මනින් මේක ඉවර වෙයි. මේ giveaway එක. ඒක නිසා ඉක්මනින් කරගන්න කියලා මතක් කරනවා. හරි. ඉතින් මේ විදිහට ඒක දුන්නාට පස්සේ මේ විදිහට load වෙනවා. මගේ signal අවුලකුත් දැන් තියෙනවා. ඒක නිසා තමයි මෙච්චර slow. හරි මේ විදිහට load වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට wallet එක connect කරගන්න තියෙනවා. connect button එක click කරාම මේ තියෙන්නේ ඔයාලට token pocket ඒ වගේම trust wallet metamask පහළට ගියාම තව ඒ විදිහට wallet තියෙනවා. ඒක connect කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට ආයි ඔයාලට sign කියලා button එකක් එයි. ඒක ඔයාලා sign කියන button එක click කරගන්න. ඊට පස්සේ connect වෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන lucky කියලා lucky POSI token කියලා එකක් තියෙනවා. අන්න ඒක click කරගන්න ඕන ඔයාලා. ඉතින් ඒකෙන් තමයි ඔයාලට මේක ස්පින් කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට එක ටිකට් එකක් ඔයාලට මෙන්න මේ විදිහට available වෙලා ඇති. ඉතින් මෙන්න මේ විදිහට එක ටිකට් එකක් ඔයාලට ඔයාලගේ account එකට හම්බෙලා ඇති. ඒක මෙන්න මෙතන ස්පින් කියලා බටන් එකක් තියෙනවා. ඉතින් ඒ ස්පින් කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට ඒක කරගන්න පුළුවන්. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් එක එක reward තියෙනවා. හරි. ඉතින් දැන් මෙන්න මෙතන ස්පින් බටන් එක ඔයාලා ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගත්තට පස්සෙත් ඔයාලට ආයි sign in කියලා එන්න මේ විදිහට window එකක් open වෙයි. ඒක ක්ලික් කරාම ඔයාලට ආයි මෙන්න මෙතන spin කියන බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට wheel එක මෙන්න මේ විදිහට කරගෙනවා. ඉතින් ඔන්න දැන් මට ආවේ loss එකක්. කිසිම reward එකක් හම්බුන්නේ නැහැ. ඉතින් මම මේකේ ඔයාලට කියලා දෙනවා කියන trick එකක්. ඉතින් ඒකත් මම කියලා දෙන්නම් ඉස්සරහදී වීඩියෝ එකේදී. ඉතින් ඒක ඔයාලා confirm කරගන්න. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් next free ticket එකක් ඔයාලට හම්බ වෙනවා කියලා තියෙනවා. මේ time එක ඉවර වෙනකොටම ඔයාලට ඒක හම්බෙයි. ඉතින් මේ විදිහට පල්ලෙහාට ගියාම ඔයාලට ඒකේ rules බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේකේ earn කරලා තියෙන කට්ටිය. මේ මෙන්න මේ විදිහට කට්ටිය earn කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට free ticket එකක් පැයෙන් පැයට free ticket එකක් හම්බ වෙනවා කියලා තියෙනවා. ඉතින් ඒක සමහර විට හම්බෙන්නත් පුළුවන් ඔයාලට. සමහර account වලට සමහර වෙලාවට හම්බෙන්නේ නැති වෙන්නත් පුළුවන්. හරි. ඉතින් ඒක නිසා මම තව ට්‍රික් එකක් කියලා දෙනවා මේ වීඩියෝ එකේ ඉස්සරහදී. ඔයාලා වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න කියලා මතක් කරනවා. හරි. ඉතින් මෙන්න මෙතන ඔයාලට $5ක USDT BUSDT 5ක වගේ coin එකතු වෙලා තියෙනවනේ ඔයාලට මෙතන claim කරගන්න පුළුවන්. හරි. ඉතින් දැන් මම මේ තව wallet එකකින් ඉන්නේ. ඔයාලට අර ඉස්සල්ලා වගේ join වෙන්න කියලා එන්නේ නැති වෙයි. ඒ විදිහට මෙන්න මෙතන තියෙන බටන් එක මෙන්න මෙතන option එකෙන් තමයි ඊට පස්සේ join වෙන්න ඕන ඔයාලා මේ giveaway එකට. හරි. ඊට පස්සේ අර විදිහටම ඇවිල්ලා ඔයාලට wallet එක connect කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඕනනම් trust wallet ඔයාලට ඕන තරම් හදා ගන්න. trust wallet metamask wallet ඕන තරම් ඔයාලට wallet හදා ගන්න පුළුවන්. ඒක නිසා ඔයාලට මේක ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට wallet හදාගෙන ඔයාලට try කරලා බලන්න පුළුවන්. ඔන්න දැන් මට මේක මේ වාරදී හම්බුනේ ටිකට් එකක්. ඉතින් මම මේක confirm කරගන්නවා. confirm කරලා මට ආයෙ පුළුවන් මේකේ තව spin එකක් ලබා ගන්න මේ විදිහට ටිකට් එකක් හම්බුන නිසා. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ආයෙ මම මේක ස්පින් කරනවා. ඉතින් මගේ ඉන්ටර්නෙට්
කනෙක්ෂන් එක ටිකක් ස්ලෝ එක තමයි මේ විදිහට පෙන්වන්නේ. හරි. ඔන්න ඔය විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් 0.5ක මේ coin වලින් 0.5ක ප්‍රමාණයක් මට හම්බුණා. ඉතින් ඔය විදිහට ඔයාලටත් හම්බෙනවා අනිවාර්යෙන්. මේකේ හම්බෙනවා. ඉතින් ඔයාලා try කරන්න ඕන. wallet හදාගෙන ඔයාලට try කරන්න පුළුවන්. ඉතින් ඒ wallet එකෙන් ඔයාලට හම්බුනේ නැත්නම් ඕනනම් wallet එක ඔයාලට delete කරලා දාන්න උනත් පුළුවන්. ඉතින් මතක තියාගන්න ඔයාලට යම්කිසි coin ප්‍රමාණයක් හම්බෙන wallet තියෙනවා නම් ඔයාලා ඒකේ අර word 12ක් තියෙනවනේ. trust wallet එකේ න word 12 විතරයි තියෙන්නේ. ඒක ඔයාලා කොහේ හරි අනිවාර්යෙන් අරන් තියාගන්න ඕන. ඉතින් මම ඒක ඉස්සරහදී කියන්න. හරි. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් උඩින් 0.5ක් ඇවිල්ලා තියෙනවා. හරි. දැන් මෙන්න මේ විදිහට ඇවිල්ලා ඔයාලා setting වලට යන්න. setting වලට ගියාම මෙන්න මේ විදිහට මම ඔයාලට බලා ගන්න පුළුවන් wallet කීපයක්ම මේ විදිහට හදාගෙන තියෙනවා. ඉතින් මම මේ විදිහට ආයේ මෙන්න මෙතන link එකෙන් ගිහිල්ලා link එක paste කරලා ගිහිල්ලා ඔයාලා අනිවාර්යයෙන් මතක තියාගන්න link එක හැමතිස්සෙම paste කරලා යන්න. paste කරලා search කරන්න. මේ විදිහට ගිහිල්ලා ඔයාලට ඒ එක wallet වලින් ඔයාලට මේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් දැන් මම ආයෙ ඔයාලට කරලා පෙන්නන්නම්. හරි. ඒ පාරත් ටිකට් එකක් තමයි හම්බුනේ. ඒක මම මේ විදිහට මෙතනින් confirm කරගන්නවා. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ ආයෙ පුළුවන් මට ටිකට් එකක් හම්බුන නිසා ආයෙ මට ස්පින් එකක් කරගන්න. ඉතින් මේකේ withdraw දෙනවා. මොකද මේක exchange එකක්. withdraw proof ගත්ත කට්ටියගේ ඒවත් තියෙනවා. ඔන්න ආයෙ මට තව ටිකට් එකක් හම්බුණා. දෙවෙනි ටිකට් එක. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වේ මේකේ withdraw ගත්ත කට්ටියක් තියෙනවා. මොකද withdraw ගන්න නම් ඔයාලට මේකේ coin වලින් නම් $5ක් එන විදිහට තමයි coin උත් earn කරන්න ඕන. නැත්නම් ඔයාලට BSD වලින් 10ක් හම්බුනොත් ඒක withdraw කරගන්න පුළුවන්. හරි. දැන් මම ආයේ මේක ස්පින් කරගන්නවා. මෙන්න මේ විදිහට. ඉතින් මේකේ පොඩ්ඩක් ස්ලෝ මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ලෝ නිසා තමයි මේක පොඩ්ඩක් හිර වෙලා වගේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ආයි ටිකට් එකක් හම්බුණා. හරි මේකත් කන්ෆර්ම් කරලා ආයෙ මම ස්පින් එකක් දාලා බලනවා මොකක් එයිද කියලා. ඉන්ටර්නෙට් එක හොඳටම ස්ලෝ වගේ. හරි. අපි බලමු. හරි ඉතින් ඔන්න මට දැන් තව රිවෝඩ් එකක් හම්බුණා ඒකෙන්. ඉතින් coin 5ක ප්‍රමාණයක් මට දැන් හම්බුණා. ඉතින් මේ විදිහට ඔයාලට chance එක තියෙනවා wallet ටිකක් හදාගන්න. මේ විදිහට try කරන්න. ඉතින් ඔයාලට යම්කිසි coin ප්‍රමාණයක් එකතු වුණා නම් ඒ wallet එකේ ඔයාලට setting වලට ගිහිල්ලා බලන්න පුළුවන්. wallet එකේ අර word 12 ඉස්සෙල්ලා මේ ඔයාලා create කරගද්දිම word 12ක් එනවා. එහෙම නැත්නම් ඔයාලට setting වලින් ඒක හොයාගන්නත් පුළුවන්. ඒ word 12 කොහේ හරි මතක තියෙන තැනක note කරලා තියාගන්න. හරි. ඉතින් මෙන්න මෙතන reward history කියන එකට ගියාට පස්සේ ඔයාලා එකතු කරගත්ත history එක බලා ගන්න පුළුවන්. මගේ දැන් connection එක slow නිසා මෙතන දැන්ට load වෙනවා හොරයි අඩුයි. ඉතින් ඒක නිසා තමයි මෙතන හිස් තියෙන්නේ. හරි. ඉතින් මේ මම තව wallet එකකින් කරුවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ පොඩ තමයි load වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. coin 20ක ප්‍රමාණයක්. මේ coin 20ක ප්‍රමාණයක් මට හම්බුණා. ඒ කියන්නේ coin 20ක් කියන්නේ $2.6ක් 7ක් වගේ $2.7ක වගේ ප්‍රමාණයක් තමයි හම්බුනේ. ඉතින් තව පොඩ්ඩයි මේ wallet එකෙන් earn කරගන්නත් තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන time එක වුණාට පස්සේ ඔයාලට සමහර විට තව ටිකට් හම්බෙයි ඉදිරියේදී.
ඉතින් ඒ විදිහට තමයි ඔයාලට මේක කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන wallet එකට ගිහිල්ලා setting වලට ගිහිල්ලා wallet එකට ගිහිල්ලා මෙන්න මෙතන උඩ බලාගන්න පුළුවන් ධන ලකුණ. ඒ ධන ලකුණ ක්ලික් කරලා ඔයාලට wallet create කරගන්න පුළුවන්. දැන් මම මෙතන create කියන එක ඔබන්න යන්නේ. ඔයාලට මොකද screen එක කළු පාට වෙනවා. මේකේ තියෙන security එක නිසා. ඔයාලට ඒක කරගන්න පුළුවන්, wallet එක create කරගන්න පුළුවන් වෙයි. හරි. ඉතින් ওই විදිහට තමයි මේක earn කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මම වීඩියෝ එකේදීම පෙන්නුවා මේකේ අනිවාර්යෙන් ඔයාලට coin හම්බ වෙනවා. මගේ claim කරගන්න නම් මට තාම බැරි වුණා. මේකේ withdraw proof තියෙනවා. ඉතින් ඒක නිසා යාළුවන්ට share කරලා මේ වීඩියෝ එක යාළුවන්ට share කරලා ඔයාලට යාළුවන්ට share කරලා මේ විදිහට කරගන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා.